සාධු සාධු සාධු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සාධු සාධු සාධු. පින්වතුනි, පංචශීලයේ සමාදන් වීම පිණිස මා කිව්වාට පසු මේ විදිහට කියන්න. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. උතුම් තිසරණ සහිත වූ උතුම් තිසරණ සහිත මාගේ මේ සීලය මාගේ මේ සීලය මෙලොව යහපත පිණිසද මෙලොව යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද පරලොව සුගතිය පිණිසද නිවන අවබෝධ වීම පිණිසද නිවන අවබෝධ වීම පිණිසද උපකාර වේවා. උපකාර වේවා. සාධු සාධු සාධු. ඉතිපිසෝ භගවා අරහං සම්මා. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. විපස්සිස්ස නමත්ථු චක්ඛුමන්තස්ස සිරීමතු සිඛිස්සපි නමත්ථු සබ්බ භූතානුකම්පිනෝ වෙස්ස භුස්ස නමත්ථු නහාත කස්ස තපස්සිනෝ නමත්ථු කකුසන්ධස්ස මාර සේනා පමද්දිනෝ කෝණාගමනස්ස නමත්ථු බ්‍රාහ්මනස්ස උසීමතෝ කස්සපස්ස නමත්ථු විප්පමුත්තස්ස සබ්බදී අංගීරසස්ස නමත්ථු සක්‍ය පුත්තස්ස සිරීමතෝ යෝ ඉමං ධම්ම මදේසේසි සබ්බ දුක්ඛා පනෝදනං යේ චාපි නිබ්බුතා ලෝකේ යථා භූතං විපස්සිසුං තේ ජනා අපිසුනා මහන්තා වීත සාරදා හිතං දේව මනුස්සානං යං නමස්සන්ති ගෝතමං විජ්ජාචරණ සම්පන්නං මහන්තං වීත සාරදං විජ්ජාචරණ සම්පන්නං බුද්ධං වන්දාම ගෝතමන්ති. සමත්ත බුද්ධ කිච්ඡෝසෝ කුසිනාරාය නිබ්බුතෝ ධාතු භේද මභේදං ච අධිට්ඨාය මහාදයෝ පුන්හි සංචතුරෝ දාඨා අක්ඛකා ද්වේච සත්තිමා අසම්භින්නා ච තා සබ්බා සේසා භින්නා ච ධාතුයෝ භින්න මොග්ගප්පමානා ච භින්න තණ්ඩුල සන්නිභා මහන්තා මජ්ක්‍ධිමා චේව ඛුද්දිකා සාසකෝපමා මහන්තා සුවන්න වන්නා ච මජ්ක්‍ධිමා මුත්තිකප්පභා ඛුද්දිකා කුන්ද වන්නා ච සබ්බා වන්දාමි ධාතුයෝ මහන්තා පංචනාලී ච මජ්ක්‍ධිමා පංචනාලි ච චනාලි ඛුද්දිකා චේව සබ්බා වන්දාමි ධාතුයෝ අට්ඨදෝනං චක්ඛුමතෝ ශරීරේ සත්ත දෝනං ජම්බුදීපේ මහෙන්ති ඒකං ච දෝනං පුරිස වරුත්තමස්ස රාමගාමී නාගරාජා මහෙන්ති වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි. ඒ භාග්‍යවත් වූ අරහත් වූ ගෞතම නම් වූ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා අප විසින් ඉතාම ශ්‍රද්ධාවෙන් යුතුව පිළියෙල කරන ලද මේ සියලුම සම්බුද්ධ පූජාවන් බුදුරජාණන් වහන්සේට ඉතාම ශ්‍රද්ධාවෙන් යුක්තව පූජා කරගනිමු. ඒ සඳහා සියලු දෙනාම මා කීවාට පසුව මේ විදිහට කියන්න. මාගේ ස්වාමී මාගේ ස්වාමී බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ සියලු රාග ද්වේෂ මෝහ සියලු රාග ද්වේෂ මෝහ ප්‍රහාණය කළ සේක. ප්‍රහාණය කළ සේක. වීතරාගී වූසේක. වීතරාගී වූසේක. වීතදෝසී වූසේක. වීතදෝසී වූසේක. වීතමෝහී වූසේක. වීතමෝහී වූසේක. සියලු අකුසල ධර්මයන් සියලු අකුසල ධර්ම ප්‍රහාණය කළ සේක. ප්‍රහාණය කළ සේක. සියලු කුසල ධර්මයන් සියලු කුසල ධර්මයන් උපදවා ගත් සේක. උපදවා ගත් සේක. සිත කය වචනය කය වචනය පිරිසිදු කළ සේක. පිරිසිදු කළ සේක. බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ගුරු උපදේශ නැතිවම උපදේශ නැතිව සියලු දුක් නිවාලන සියලු දුක් නිවාලන අමා මහ නිවන අමා මහ නිවන සාක්ෂාත් කළ සේක. සාක්ෂාත් කළ සේක. බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ අනන්ත සිල් ඇති සේක. අනන්ත සිල් ඇති සේක. අනන්ත සමාධි ඇති සේක. අනන්ත සමාධි ඇති සේක. අනන්ත ප්‍රඥා ඇති සේක. අනන්ත ප්‍රඥා ඇති සේක. අනන්ත විමුක්ති ඇති සේක. අනන්ත විමුක්ති ඇති සේක. අනන්ත විමුක්ති ඥාන දර්ශන ඇති සේක. අනන්ත විමුක්ති ඥාන දර්ශන ඇති සේක. මෙසේ අනන්ත වූ මෙසේ අනන්ත අප්‍රමාණ ගුණ ඇත්තා වූ අප්‍රමාණ ගුණ ඇත්තා දස බලධාරී වූ දස බලධාරී විශාරද වූ විශාරද තථාගත වූ තථාගත ධර්ම ස්වාමී වූ ධර්ම ස්වාමී ඒ භාග්‍යවත් වූ අරහත් වූ ඒ භාග්‍යවත් වූ අරහත් අපගේ බුදුරජාණන් වහන්සේ උදෙසා අපගේ බුදුරජාණන් වහන්සේ උදෙසා සාදර ගෞරවයෙන් සාදර ගෞරවයෙන් හද පිරි ශ්‍රද්ධාවෙන් හද පිරි ශ්‍රද්ධාවෙන් අප විසින් පිළියෙල කරන ලද අප විසින් පිළියෙල කරන ලද මේ පහන් ආලෝකය. පූජා කරමි පූජා වේවා. පූජා කරමි පූජා වේවා. මේ සුපිපුණු සුවඳ මල්. මේ සුපිපුණු සුවඳ මල්. පූජා කරමි පූජා වේවා. පූජා කරමි පූජා වේවා. මේ පැතිරෙන සුවඳ දුම්. මේ පැතිරෙන සුවඳ දුම්. පූජා කරමි පූජා වේවා. පූජා කරමි පූජා වේවා. මේ පිවිතුරු සිසිල් පැන්. මේ පිවිතුරු සිසිල් පැන්. පූජා කරමි පූජා වේවා. පූජා කරමි පූජා වේවා. මේ සුමధుර ගිලන්පස. මේ සුමధుර ගිලන්පස. පූජා කරමි පූජා වේවා. පූජා කරමි පූජා වේවා. මේ සියලුම පූජාවෝ. මේ සියලුම පූජාවෝ. මාගේ ස්වාමී වූ මාගේ ස්වාමී බුදුරජාණන් වහන්සේ උදෙසා. බුදුරජාණන් වහන්සේ උදෙසා. පූජා කරමි. පූජා කරමි. පූජා වෙත්වා. වෙත්වා. පූජා කරමි. පූජා කරමි. පූජා වෙත්වා. පූජා කරමි. පූජාම වෙත්වා. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං පරිත්තස්සවන කාලෝ අයං භදන්තා පරිත්තස්සවන කාලෝ අයං භදන්තා පරිත්ත ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ථ කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදුවනති මානි සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක වුත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු වනනුගිද්ධෝ නච ඛුද්දං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවශේසා දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා. භවන්තු සුඛිතත්තා න පරෝ පරං විකුබ්බේථ නාති මඤ්ඤේථ කත්ථචිනං කංචි ව්‍යාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා ලියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මානසං භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මානසං භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතින් අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්භසෙය්‍යං පුනරේති. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේවා. විරූපක්ඛේහි මේ මෙත්තං මෙත්තං ඒරාපතේහි මේ චව්‍යාපුත්තේහි මේ මෙත්තං මෙත්තං කන්හා ගෝතමකේහි ච අපාදකේහි මේ මෙත්තං මෙත්තං විපාදකේහි මේ චතුප්පදේහි මේ මෙත්තං මෙත්තං බහුප්පදේහි මේ මා මං අපාදකෝ හිංසි මා මං හිංසි දිපාදකෝ මා මං චතුප්පදෝ හිංසි මා මං හිංසි බහුප්පදෝ සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතා ච කේවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මා කච්චි පාපමාගමා අප්පමානෝ බුද්ධෝ අප්පමානෝ ධම්මෝ අප්පමානෝ සංඝෝ පමානවන්තානි සිරිං සපානි අහිවිච්ඡිකා සතපදි උන්නානාභි සරභූමූසිකා කතා මේ රක්ඛා කතා මේ පරිත්තා පටික්කමන්තු භූතානි සෝහං නමෝ භගවතු නමෝ සත්තන්නං සම්මා සම්බුද්ධානන්ති. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු..